right එහෙනම් ඔයාලට හැමෝටම සුබ දවසක් කියලා මගේ SLPCLK YouTube channel එකට පිළිගන්නවා. එතකොට මම ඔයගලන්ට පොරොන්දු වුණා මගේ channel එකෙන් මම ඔයාලට ඒ කියන්නේ බජට් එකක් හොයාගන්න අමාරු අයට PC builds කරන විදියට බජට් 7ක් මම ඔයගලන්ට අරන් එනවා කියලා. ඉතින් මේ බජට් build 7න් පළවෙනි එක විදියට මම ඔයගලන්ට අද අරන් එනවා i5 3rd gen gaming PC එකක්. ඒ කියන්නේ මම මේක කියන්නේ අද ආපු ඕන ගේමක් ලොකු performance දාලා ගහන්න පුළුවන් කියලා. නමුත් අද වෙනකන් ලාපු සමහර ගේම් හැම එකක්ම නෙමෙයි සමහර ගේම් වලට medium settings එකදී high settings එකදී හරි ඒ කලව මේ හරි ඔයාලට ඕන විදියට play කරන්න පුළුවන් මේ PC එකෙන්. ඉතින් රුපියල් 34000ක් වගේ මුදලකට ලංකාවේ යන price ඇතුලෙන් තමයි මම මේ මිල හදලා තියෙන්නේ used parts වලින්. ඉතින් බලමු මම ඕගොල්ලන්ට අරන් එන පළවෙනි build එක budget build එක රුපියල් 30000 40000 අතර සීමාවේ මම හදලා දෙන පළවෙනි budget build එක මොන වගේ වෙයිද කියලා. ඉතින් මම මේකට මගේ processor එක විදියට යොදාගත්තේ Core i5 3rd gen processor එකක්. එතකොට Core i5 3rd gen එකේ 3470 කියන මේ processor එක තමයි මම ඔයාලට අද අරන් ඉන්නේ මගේ processor එක විදියට. එතකොට මේක ඔයා දන්නවා දැන් ඒ කාලේ ආපු processors එක සාමාන්‍යයෙන් මම හැමදාම කියනවා වගේ මේවා සාමාන්‍යයෙන් ගොඩක් සමහර වෙලාවට ෆොටෝ ෂූට් කරලා එතකොට වීඩියෝ එඩිටින් කරන අය පවා තාම ප්‍රාථමිකව භාවිතා කරන හොඳ ප්‍රොසෙසර් එකක්. ඉතින් මේක හොඳයි බජට් බිල්ඩ් එකක් කරන කෙනෙක්ට. එතකොට මේකේ සාමාන්‍ය performance බැලුවොත් එහෙම normal අපිට 3.2 ස්පීඩ් එකක් තමයි තියෙන්නේ. cores 4ක් සහ threads 4ක්. ඉතින් මගේ i5 second gen එකේ තියෙන ඉතින් cores 4යි threads 4යි. ඉතින් ඊට වඩා ස්පීඩ් එක ටිකක් අඩු වුණත් සාමාන්‍ය හොඳ process එකක් කියලා guarantee කරන්න පුළුවන්. ඒ වගේම megabyte 6ක cache memory එකක් තියෙනවා. ඉතින් Intel ලගේ ඒ කාලේ ආපු හොඳම processors අතරින් එකක් කියලා කියන්න පුළුවන් i5 3rd gen එක. ඉතින් සාමාන්‍ය බේසික් වැඩවලට යොදා ගන්න. අතනකොත් මේකේ normal graphic editing කරන්න පුළුවන්. Adobe Premiere පවා වට 16GB RAM වගේ තියෙනවා නම් හොඳට use කරන්න පුළුවන්. මොකද මම ආද ඔයගලන්ට දෙන කාඩ් එකත් video graphic editing කරන්න පුළුවන්. normal video එකක් edit කරගන්න පුළුවන්. මම මේ YouTube දානවා වගේ video editing කරගන්න පුළුවන්. හොඳ system එකක් තමයි මම මේ ඔයාලට create කරලා දෙන්නේ. ඉතින් මේක තමයි අපේ bill එකට අපේ budget bill එකට මම යොදා ගන්න processor එක. එතකොට ඊළඟට මේක 3rd gen එකක් නිසා අපි motherboard එක විදියට H61 එකක් ගහන්න තමයි මම plan කරන් හිටියේ. ඉතින් Asus තමයි ගොඩක් shop වල සාමාන්‍ය gigabyte මේ version එක තමයි සාමාන්‍යයෙන් යන්නේ. ඉතින් මම එයාට Asus brand එකෙන් H61 motherboard එකක් අපේ build එකට plan කරා. මේ ගැන බලනකොට ඔයාලට පේනවා මේකේ socket එක 1155 නැත්නම් අපි කියමු 1155 socket එකේ 3rd gen, 2nd gen ඒ වගේ processors attach කරන්න පුළුවන්. Core i5, Core i3, Core i7. ඉතින් Core i7 එකට නම් මේක එච්චර ගැලපෙන්නේ නැහැ. ඉතින් Core i5 එකට නම් ගොඩක්ම හොඳයි. ඉතින් ඔයාලට පේනවා RAM 16GB වෙනකල් support කරනවා. dual kit තමයි එන්නේ. සාමාන්‍ය RAM දෙකයි support කරන්නේ. ඒක DDR3 ඔයාලට මෙන්න මේ ස්පීඩ්ස් යටතේ 1080, 1333, 1600 ඔය වගේ 2133 ඔය වගේ ඔයාලට RAM set කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ගැන කතා කරොත් එහෙනම් මෙන්න මේ වගේ motherboard එකේ view එක මම ඔයාලට පැහැදිලි කරොත් මෙන්න මේ වගේ view එකක් තමයි ලැබෙන්නේ. RAM slots දෙකක්. ඒ වගේම ඔයාලට පේනවා on board යනවා නම් ඔයාලට parallel beam ගන්න පුළුවන් on board display port එකක් තියෙනවා. audio lineup එක. එතකොට sound settings, එතකොට USB ඔයාලට මේ හැමදේම පේනවා. එතකොට SATA ports ටික මෙතන තියෙනවා. එතකොට chipset එකට වෙනම heat sink එකක් ඒකට attach කරලා තියෙනවා. ඒතර VGA card එක අපේ තියෙන. ඉතින් මෙන්න මේ ආකාරයෙන් තමයි අපේ motherboard එක create කරන්නේ. ඉතින් මම පොඩ්ඩක් කියන්න අමතකුණා. සාමාන්‍යයෙන් i5 3rd gen එකක් ලංකාවේ processor එක රුපියල් 6000ක් වගේ තමයි සාමාන්‍යයෙන් 6000ක් 6500ක් 7000ක් අතර වගේ මුදලකට තමයි අලෙවි වෙන්නේ. ඒක ඒවා තෝරගන්න එක එක shop වල දෙන warranty කාලය අනුව සීමා වෙනවා. හරිද? ඊළඟට H61 motherboard එක රුපියල් 4500ක් වගේ තමයි සාමාන්‍යයෙන් 5005 5500 ඒ වගේ අතර තමයි යන්නේ. මම මේ යොදාගන්නේ MS computers එකේ අපේ price list එක. එතකොට ඔයා කැමති shop එකකින් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඔයාට ඔයාගේ ගෙවල් ළඟ තියෙන හෝ ඔයාට කැමති shop එකකින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක ඔයා මිලදී ගන්නකොට ඉතින් අටුම ගානේ මාස 3ක් මාස 6කවත් warranty එකක් ඇතුව මේක මිලදී ගන්න. මොකද රුපියල් 34000ක් කියන්නේ ඉතින් සාමාන්‍යයෙන්
කෙනෙක්ට ලොකු මුදලක්. තව කෙනෙක්ට ඒක සමහරට කීබෝඩ් එකේම ඔස්සේ ගන්න මුදල වෙන්න පුළුවන්. තව කෙනෙක්ට මුළු කම්පියුටරයම ගන්න වියදම් කරන්න අතේ තියෙන මුදල වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මුදල් කියන දේ වටිනවා හින්දා ඔයා ඒක තීරණය කරන්න. ඊට පස්සේ අද මම යොදා ගන්නවා අපේ බිල් එකට GTX 660 VG එක. කියන්නේ GTX 660 2GB VG එක තමයි අපි යොදාගන්නේ. මේක මම කලින් බිල් වලත් ඔයාලට අරන් ඇවිල්ලා ඇති. මේක ගොඩක් හොඳ VG එකක්. සාමාන්‍යයෙන් Horizon වගේ ගේම් එකක් තමයි මේකෙන් ඇද ගන්න අමාරු. එහෙම නැතුව වර්තමානයේ ආපු Odyssey පවා මේකේ ප්ලේ කරන්න පුළුවන් කිසිම ගේමක් නැතුව 16GB වත් RAM තියෙනවා නම් සාමාන්‍යයෙන් normal ප්ලේ කරගන්න පුළුවන් 720p යටතේ. ඉතින් ඊට කලින් ආපු ඕන ගේමක් සාමාන්‍ය 2017 ඒ 18 ඒ කාලවකවානු වල ආපු ගේම් ගොඩක් හොඳට ප්ලේ කරන්න පුළුවන් VG එකක්. ඉතින් 2GB memory එකක් තියෙනවා. ඉතින් ගියාම ඔයාලට පේනවා normal clock එක 1033යි boost කරාම 1100කට වගේ යනවා. සාමාන්‍ය ලං කරගන්න පුළුවන්. තරයි බලුවොත් මේ ස්පෙસિෆිකේෂන් තවදුරටත් VG එක කොහොමද කියලා බලමු. ඔයාලට පේනවා මෙන්න මේ ආකාරයට DDR5 memory type එකක් තමයි ලැබෙන්නේ. bus memory එක 192ක් තියෙනවා. එතකොට memory clock එක 6000 ඉක්මවලා තියෙනවා. එතනින් එහාට ගියාම ඔයාට මෙන්න මේ ආකාරයේ DirectX 11 support කරන card එකක් පොට් 450ක supply එකක් තමයි සාමාන්‍යයෙන් මේකට ඉල්ලන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් ලංකාවේ රුපියල් 10500ක් රුපියල් 12000ක් ඔය වගේ 11000 ඒ වගේ අතර දෝලණය වෙනවා. ප්‍රයිස් ලිස්ට් සමහර ඉතින් ෂොප් වල මාසය වරන්ටි දෙන්නේ මම එහෙම කාටවත් බයිනව නෙමෙයි. ඒකට ඉතින් මිල අඩුයි. සමහර අය මාස 3යි මිල සාමාන්‍ය මධ්‍යම ප්‍රමාණයයි. මාස 6කට විතර වරන්ටි දෙනවා නම් සාමාන්‍ය මිල වැඩි. එතකොට ඔයාට මිලදී ගන්න පුළුවන් ඔයා කැමති ෂොප් එක අනුව. ඉතින් ඊළඟට මම තෝරගන්නවා HDB single kit එකක්. ඔයාට තව පොඩ්ඩක් ඉතින් 16GB කරන්න ඕන නම් මේක රුපියල් තව 6000ක් විතර වැඩි වෙයි. එතකොට බිල් එක රුපියල් 40000ක් විතර වෙනවා. මම මේක හදන්නේ බේසික් යූස් කරන කෙනෙක්ට හින්දා 8GB RAM එකක් තමයි මම එක RAM එකක් යොදාගන්නේ. ඉතින් මම ඔයාලට කැමති විදියට 1600 1333 ඒ වගේ ආකාර වලින් ඔයා RAM සිලෙක්ට් කරගන්න. ඒක කිසි ප්‍රශ්නයක් නෑ. එතකොට මේ වගේ යූස් RAM එකක් 8GB එකක් ලංකාවේ රුපියල් 6000ක් වගේ මුදලක් 7000ක් ඒ වගේ අතරදී ඔයාට 6500ක් ඒ වගේ අතරදී මිලදී ගන්න පුළුවන්. ඉතින් අත් වශයෙන්ම කිව්වොත් දැන් වර්තමානයේ පාවිච්චි කරන DDR4 RAM නැත්තම් ගොඩක් ගාණ අඩුයි. මම මැෂින් එක හදන කාලේ 2017 DDR4 8GB 2400 MHz RAM එකක් 8GB එක රුපියල් 11000ක් වුණා. දැන් මම දැක්කා 2660 2660 8GB DDR4 එකක් හෝසයා බෑන්ඩ් එකෙන් රුපියල් 8000කට වගේ ගන්න පුළුවන් 7000කට. ඉතින් අර එහෙම දේවල් තියෙනවා. ඉතින් ඒ DDR3 RAM ඉතින් දැන් හොයාගන්න අමාරුයි. හරි රෙයානේ බ්‍රෑන්ඩ් නිව් වෙන්නෙත් නෑ. ඉතින් පොඩ්ඩක් ගාන සැරයි 6මාරක් 7ක් 6ක් වගේ වෙනවා සාමාන්‍යයෙන්. මම බජට් එක රුපියල් 6000ක් වගේ තමයි මේක ඇඩ් කරේ. එතකොට 500GB hard එක තමයි මම ඊළඟට යොදාගන්නේ use hard එක Seagate මෙන්න මේ Barracuda 500GB use hard එක සාමාන්‍ය ලංකාවේ 2500ක් ඒ වගේ මුදලට ගන්න පුළුවන්. ඉතින් use power supply එකකුත් මම මේකට භාවිතා කරා. ඉතින් අපිට brand new ගැනීමේ හැකියාවක් නැහැ අනිවාර්යෙන් budget build එකක් කරනකොට. ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයා ගන්න shop එකේ condition එක අනුව warranty එක check කරලා ගන්න මේ වගේ 6 pin 8 pin BG එකට power consumption අවශ්‍ය වෙන ආකාරයේ slot එකකුත් එක්ක මේ වගේ normal supply එකක් අපි මිලදී ගන්නවා රුපියල් 1450ක් වගේ තමයි normally supply එකක් කියන්නේ. ඉතින් ඊට පස්සේ මම මෙන්න මේ වගේ casing එකක් select කරා. එතකොට මේ කේසින් එකම නෙමෙයි මේක නම් G Golden Field Q14 කියන මේ කේසින් එක. ඔයාට අවශ්‍ය නම් ඊටට අඩු එකක් වුණත් ගන්න පුළුවන්. මේක 2250 2500ක් වගේ තමයි වෙන්නේ. මම මේක විතරක් බෙන්නන්නේ මේකම විතරක් නෙමෙයි ඒ රේන්ජ් එක යන ඕනම කේසින් එකක් ගන්න. සමහර කේසින් 1800 2000ටත් තියෙනවා. ඉතින් ඒක හොඳටම ඇති. ඉතින් ෆෑන් එකක් දෙයක් විතර පස්සේ ගහගන්න. මේවා කොහොමද ෆුල් කවර් වෙලා එන්නේ. අර මේ වයිදෙන පොඩි අවාසියක් තමයි. ඉතින් අර මේසයක් උඩ තිබ්බ ගමන් ඉතින් අර දොදොල ගැහුවා වගේ තමයි. ඉතින් අර මෙහෙමම තියෙනවා PC airflow එකක් පොඩ්ඩක් ඉතින් අර ස්ටෑන්ඩ් එකක් නැහැ. ඉතින් අර ඒ වගේ ප්‍රශ්න පොඩ්ඩක් තියෙන. ඉතින් කොහොමද මේ ෆෑන් වල කොහොමද මේ කේසින් වල යටින් උෂ්ණත්වය යන්නේ. ඉතින් එහෙම මුකුත් නැහැ. ඉතින් මෙන්න මෙතනින් තමයි තියෙන්නේ. ඉතින් මේක සාමාන්‍ය ඉතින් normal හොඳයි. ඉතින් ලොකු කේසින් එකක් දාලා තේරුමක් නැහැ රුපියල් 10000ක් විතර low budget build එකක් කරනකොට. ඉතින් එහෙනම් මේක සාමාන්‍ය මේ වගේ කේසින් එකක් ඔයගොල්ලෝ use කරන්න මට හරියට ෆොටෝ එකක් පෙන්නන්න බෑ. මොකද එක එක ජාති වල එක එක කේසින් තියෙනවා පොඩි පොඩි කේසින්.
දැන් ලොකු කේසින් එකක් ගහනවා නම් Cooler Master එතකොට NXT එතකොට තව එතනින් ගියාම Golden Peel තව ලොකු ඒවා Arm Garden එතකොට එතන තව එහාට ගියාම MSI ලගේ ඒවා තියෙනවා Asus ලගේ ඒවා තියෙනවා ඒ වගේ branded කේසින් තියෙනවානේ එතකොට මේ ඔය අපේ Silverstone මේ වගේ පොඩි කේසින් එක එක උඩාක් තියෙනවා ඉතින් ඔයා ඒක ඔයාගේ බිල් එකට ගැලපෙන්න හදලා ගන්න. ඉතින් ඊට පස්සේ මම මේකට use writer එකකුත් යොදවනවා. writer එක සාමාන්‍යයෙන් writer එක use රුපියල් 1800ක් වගේ වෙන්නේ. ඉතින් මම යොදවපු price list එක මම අන්තිමට දාන්න. මම යොදාගෙන තියෙන අපේ MSK computers එකේ price list එක. ඒතර warranty එක ඕගොල්ලන්ට ඒකලොත් ඒක සාකච්ඡා කරලා ගන්න පුළුවන්. එතකොට තව warranty වැඩි කරගන්න නම් එහෙම පුළුවන්. ඉතින් ඔයා කැමති shop එකකින් ඔයා මිලදී ගන්න. මම ඔයාට මේ දන්න price list එකක් ඉතින් මම මේක දැම්මේ. ඔයා කැමති නම් ඔයාගේ ගෙවල් ළඟ තියෙන shop එකකින් හෝ ලංකාවේ ඕනම තැනකින් ඔයාට කැමති තැනකින් ඔයාට මිලදී ගැනීම හැකියාව තියෙනවා. හැබැයි warranty එක මත පොඩ්ඩක් බලන්න මාස 6ක්වත් කොහොම හරි අඩු ගානේ 3ක්වත් ඉල්ල ගන්න. ඒක පොඩ්ඩක් කල්පනාකාරී වෙන්න. මොකද වියදම් ගන්න මුදලට අනිවාර්යයෙන්ම දෙයක් කරගන්න ඕනේ ඔයාට. මොකද සල්ලි කියන දේවල් අපිට හැමදාම අතේ තියෙන දේවල් නිමී නිසා අනික ඒවත් එක සෙල්ලම් කරන කාලයක් නිමී. ඉතින් මේ කාලේ හැටියට බලනකොට ජොබ් එකක් කරත් නැතත් මොකද මේ ප්‍රශ්න වැඩි ඉතින් මේ කාලේ. ඒ වගේම මම ඔයාට අරන් එනවා දැන් i5 3rd gen එකේ i5 3rd gen එකේ මෙන්න මේ ආකාරයේ settings තියෙන game play එකක්. මෙයා නම් 12GB RAM දාලා තියෙන. ඉතින් මහ ලොකු වෙනසක් නෑ. ඉතින් GTX 1060ක් තමයි මෙයා නම් දාලා තියෙන මේ VG එකට. එතකොට දැන් ප්‍රශ්නේ තියෙන්නේ පොඩ්ඩින් සාමාන්‍යයෙන් YouTubersලාත් ඉතින් මිනිස්සුන්ව රවට්ටන අවස්ථා තියෙනවා. දැන් මෙතන හොඳට මම check කරේ නැත්නම් ඔයත් රටන මාත් රටනවා. එයා GTX 660 කියලා ගහලා තියෙන 2GB නමුත් තියෙන්නේ MSI VG එකක් ගහලාද මන් දන්නේ නෑ. Nvidia GeForce GTX 660 මෙතන මොකද්ද මේ කියන්නේ? වක්කාරි ප්‍රශ්නයක් තියෙනවා. අපි වෙන වීඩියෝ එකක් පොඩ්ඩක් බලමු YouTube එකේ මේ හා සමානව යන එකක්. මොකද ඔයාට දෙයක් හරියටම කියන්න ඕනේ හින්දා මේක බලමු. ඒක GTX 660 ඒක 3GB VG එක. සාමාන්‍යයෙන් ඉතින් එහෙම YouTube එකේ එහෙම සාමාන්‍යයක් අන්දන කට්ටියක් ඉන්නවනේ. මේක හරි. මේක 2GB. අපි බලමු පොඩ්ඩක් ගේම් ප්ලේ ටිකක් කොහොමද කියලා. ප්‍රසිද්ධ ගේම් ටිකක් පොඩ්ඩක් බලමු. මේක නම් මොකක්ද කියලා අයිඩියා ගන්න නෑ මට. දන්න කෙනෙක් ඉන්නවනම් පොඩ්ඩක් කියන්න මොකක්ද මේ ගේම් එක කියලා. මේක නම් NFS එක. එතකොට 60 FPS වලින් ප්ලේ කරනවා. ඒ අමුතු ගේම් ටිකක් මෑන් ප්ලේ කරන්නේ මොනවද කියලා හිතා ගන්නවා. ගේම් ප්ලේ ටිකක් ඔයා හරි පොඩ්ඩක් බලන්න. මම අර මෙන්න මේක පොඩ්ඩක් බලමු. ටිකක් හරි අමුතු ගේම් ප්ලේ කරන්න. ඉතින් අර ඔන්ලයින් ගේම් මෙහෙම තියෙනවනේ. මේකේ හැබැයි right ඉතින් GTX 660 ගේම් ඉතින් ගොඩක් ප්ලේ කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගොඩාක් දේවල් දැන් මෙතන තියෙනවා Far Cry 5 එකේ benchmark නිකන් අපි බලමු නම් ගේම් එකට. ඒක නම් අපිට shape මොකද VG එකක් තියෙන්නේ RAM එකක් 6GB තියෙන්නේ. මොකද යාර මම ඔයාට දෙයක් ගේනකොට ඒක ගැන 100%ක් විශ්වාසයෙන් ගේන්න ඕනේ හින්දායි මම එහෙම කරේ. නැත්තම් හම්බෙන් දැක්කේ අර MSI 3GB VG එක තමයි හරිය යූස් කරලා තිබුණේ. ඒක හරි නෑනේ එහෙම වුණොත් එහෙම. ඒක ඔයාට වැරදි ඉන්ෆර්මේෂන්ස් තමයි මගෙන් ට්‍රාන්ස්ෆර් වෙන්නේ. එහෙම කවදාකවත් කරන්නේ නෑ මම. මේ තියෙන GTX 660GB එකේ benchmark. ඒකට පේනවා FPS 41 40 එහෙම යනවා. මොකද මේ ගේම් එක ගහන කෙනාගේ RAM එක 6GB තියෙන්නේ. මොකද තමයි benchmark test එක. එතකොට ඒ benchmark test එක දාලා තියෙන්නේ 1290 1224 මොනිටර් එකක graphic quality එක low. ඊළඟ බලමු high වගේ පොඩ්ඩක් දාලා කොහොමද කියන්නේ. ඔය Far Cry 5 ගහන්න පුළුවන් ඉන්නේ Battlefield 1 ඔය ඔක්කොම පුළුවන්. ඔය එක ළඟ එන ගේම් ඔක්කොම පුළුවන්. high settings ඇත්තේ බලමු.
31යි 32යි එහෙම තියෙනවා. එතකොට බලමු high settings එකේ කොහොමද එන detail එක කියලා. මෙන්න මේ විදිහට තමයි detail එක එන්නේ. minimum 27යි වැඩිම 39. ඒ කියන්නේ 40 ගන්නව කියලා තියෙනවනේ. ඒ කියන්නේ 35ක් විතර average එකක් තියෙනවා. වීජ රතු කට්ට නම් පැනලා ඉතින්. දැන් මොකද්ද දාන්නේ? දැන් දාන්න හදන්නේ මොකද්ද? අම්මෝ අල්ට්‍රා දාන්න හදන. රතු ගොඩක් අය අහන තමයි වීජ රතු කට්ට පැන්නම් ප්ලේ එකක් මොකද ඔයගොල්ලෝ බලන්න. ඒක නම් පුතා ස්ලෝ. ඉතින් මේක නිකන් අර ඒක හරියන්නේ නැහැ. ඇවරේජ් කොහොමද ඉතින් මේක ඉමේජ් ගහන්න බෑ. ඉතින් ලොකු වීජ එකක් ඉතින් සාමාන්‍ය 4GB එකක් වගේ අඩුම ගානම තියෙන්න ඕනේ. ඉතින් මේ මම ඒකයි රෙකමන්ඩ් කරන්න ඔයාලට මේ වීජ එකේ බය නැතුව ඔයාලට high low ඔය අතර මේ කලවම් කරලා settings දාලා ගහන්න පුළුවන්. හොඳටම පුළුවන්. මොකද දැන් මේ 6GB නැම්ති 8GB කරාම තව හොඳයි. උඩරිම ඔයාලට ගේම් ප්ලේ කරන්න පුළුවන්. මේකත් බලමු. මෙන්න මෙතනත් තියෙනවා i5 අපේ processor එකයි. මේක i5 3570 වෙන්න ඕනේ. ඊළඟට ආපු එක මේ series එකේ. ගොඩක් ආස ගේම් එකක් ඉස්සරගෙන නම් බැට්මෑන් ආකම් එක. භාෂාව වෙනස්. තා මොනවද ගේම් ප්ලේ තියෙන්නේ? භාෂාව වෙනස්. මෑන් රුසියන් කාර්යයක්ද කොහෙද? Far Cry 4 එක. FPS 54යි. and Russian කාර්යයක් තමයි. මේ Tomb Raider එක නේද? ඔව්. මේ Rise of the Tomb Raider වෙන්න ඕනේ. ඒතර FPS 36යි. ඉතින් මේ ඔය ආකාරයෙන් ඉතින් අනිවාර්යෙන් හොඳට ගේම් ටිකක් ප්ලේ කරගන්න පුළුවන් වීජ එකක් තමයි GTX 660. ඉතින් ඔයත් බිල්ඩ් කරලා බලන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. මම තව බිල්ඩ් කරපු එකක් තියෙනවා GTX 660 එකක් අර අපේ MS එකත් එක්ක අපි හදපු එක. මම ඒකත් ලින්ක් එකක් දාන්නම්. ඔය එකත් බලන්න. බලලා ඩිසයිඩ් කරන්න. ඔයාට තව සල්ලි තියෙනවා නම් අමතර පාර්ට්ස් එකතු කරගන්න. ඉතින් එහෙමද අපි බිල්ඩ් එක කරලා බලමු. ඉතින් 30 40 අතර බජට් එක අතර ගෙනාපු මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් පළ කරන්න. SLPCLK වගේ හදවතේ YouTube channel එක හැමදාමත් ඔයා වෙනුවෙන්ම